දැන්. ඔයාට වෙනස් වෙන්න පටන් ගන්න හොඳම වෙලාව තමයි මේ දැන්. ඊයේවත් හෙටවත් තව දවසකින්වත් තව පැයකින්වත් නෙවෙයි, මේ දැන්. දැන් හිතන්න, දැන් වැඩ කරන්න, දැන් පටන් ගන්න. හැම දේටම වෙලාවක් තිබ්බට ඔයා දැන් ඒක කරන්න. අලුත් අදහස දැන් ක්‍රියාත්මක කරන්න. අලුත් ව්‍යාපාරයට දැන් අත ගහන්න. අලුතෙන් ඉගෙන ගන්න දේ දැන් පටන් ගන්න. වරදින්න හෝ හරියන්න ඔයා දැන් පියවරක් ගන්න. අවුරුදු ගානකට ප්ලෑන් එක හදාගන්න. හැබැයි දැන් පටන් ගන්න. අතීතයේ පාඩම් මතක තියාගෙන දැන් ඉඳන් වෙනස් වෙන්න. ඔයාට හැමදේම වෙනස් කරන්න පුළුවන්. ඔයාගේ මානසික නිදහසට බාධා වෙන ඔයාගේ ජීවිතයට අනවශ්‍යයි කියලා හිතෙන හැම දේම මේ දැන් අත්හරින්න. ඔයාගේ යහපත වෙනුවෙන් වැඩ කරන්න. අනිවාර්යෙන් මේ දැන් ජීවත් වෙන්න. සතුටින් හිනා වෙලා කාලය ගෙවන්න. හෙට මම මේක කරනවා. හෙට මම යනවා. තව ටිකකින් මම හොඳින් ඉන්නවා. ප්‍රශ්න ටික ඔක්කොම විසඳුනාම මම හිනා වෙලා සතුටින් ඉන්නවා කියලා හිතලා මේ දැන් ගෙවන කාලය නැති කරගන්න එපා. මේ දැන් ඔයාට ආයේ කවදාවත් ගන්න බෑ. අපි හැමතිස්සෙම කිසිම දෙයක් දන්නේ නැති හෙට ගැන, ඊළඟ තත්පරය ගැන හිතලා කරදර වෙනවා, දුක් වෙනවා, අතීතයක් ගැන හිතලා දුක් වෙනවා. වැඩක් නෑ. කිසිම තේරුමක් ඇති වැඩක් නෙවෙයි ඒක. අපිට බැහැ වුණ දේවල් සහ වෙන්න තියෙන දේවල් වෙනස් කරන්න. හැබැයි අපිට පුළුවන් ඒවට මුහුණ දෙන්න. ඉතින් හැම දේම වෙන්නේ හොඳට කියලා හිතලා ජීවත් වෙන්න. සිද්ධ වෙන නරක දේක පවා ඔයාට ඉගෙන ගන්න දෙයක් තියෙනවා කියලා හිතන්න. ජීවිතේ සිද්ධ වෙන හැම දේම අත්දැකීමක් කරගන්න. ඊයේවත් හෙටවත් ඊළඟ තත්පරේවත් නෙවෙයි, මේ දැන්. දැන් පටන් ගමු. ඉතින් ජීවිත වෙනස් කරගෙන දිනන්න ගහන ගේම මේ දැන් පටන් ගන්න හැමෝටම සප්‍රමාණ නිමේෂය අපි මුළු හදවතින්ම ජය ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට ජය.